සාදරයෙන් පිළිගන්නවා ප්‍රියංකරා chat box YouTube channel එකට මේ වීඩියෝ එකත් එක්ක ඔයාව. ඉතින් අදත් මම ලස්සන වීඩියෝ එකක් ගෙනලා තියෙනවා. ඔයාට එදිනෙදා කතා බහට අත්‍යවශ්‍ය කරන සියලු ගොඩාක් දේවල් ඇතුළත් කරලා හදලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකත් ඉවර වෙනකම් බලන්න. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම notification bell එකත් on කරන්න. ඔයාට සියලුම වීඩියෝ මගේ ඔයාට ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඒ WhatsApp number එක වගේම Facebook ID එකත් මම description එකේ ඇතුළත් කරලා තියෙනවා. ඉතින් මේ Facebook පිටුවට පොඩ්ඩක් ඇවිල්ලා බලන්න මොනවද තියෙන්නේ කියලා. මොකද මම විශේෂ දේවල් ඇතුළත් කරලා තියෙන එක වැදගත් වචන වාක්‍ය වර්ග කොහොමද වාක්‍ය ඒ වගේ දේවල් මම ඇතුළත් කරලා තියෙනවා. ඉතින් ඒකටත් log වෙලා බලන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. අර අමිතා ඉන්නව නේද? අමිතා නිකන් ඔබ ගැන උනන්දුයි වගේ. I think she is into you. I think she is into you. දැන් කෙනෙක් සාමාන්‍යයෙන් ඔයා ගැන හොයනවා බලනවා නම් අනිත් අයට වඩා. එහෙම වුණාම අපිට තේරෙනවනේ කෙනෙක් එහෙම කැමැත්තෙන් ඉන්නේ කියලා. හොයලා බලනවා, හැමදේම අහනවා, මොනවද කරන්නේ බලනවා. ඉතින් මේ වගේ දේවල් එහෙම වුණාම අපිට කාට වුණත් තේරෙනවනේ. ඇයි ඔයා එහෙම හිතන්නේ? ඇයි ඔයා එහෙම හිතන්නේ? Why do you think so? Why do you think so? ඉතින් එහෙම හිතනවා නම් අනිවාර්යයෙන්ම හේතුවක් තියෙන්න බෑ. එයාට මොනවා හරි නෝට් වෙලා එහෙම නැත්නම් මොනවා හරි හිතිලා කියන්නේ දැකලා පුරුද්දට හැසිරෙන විලාසෙන් තේරෙන නිසා තමයි මෙයා මේ විදිහට කියලා තියෙන්නේ. නෑ මට එහෙම හිතෙන්නේ වෙන මොකක්වත් නිසා නෙමෙයි. එයා නිතරම ඔයා ගැන අහනවා. Very often she asks after you. Very often කියලා කියන්නේ බොහෝ වෙලාවට. බොහෝ වෙලාවට. Very often. After you කියලා කියන්නේ ඔයා ගැන. After you කියන්නේ ඔයා ගැන. දැන් සාමාන්‍යයෙන් ඔය ගෑනු ළමයි එහෙමයි. ඇයි ඔයා මගේ පස්සෙන් එන්නේ? ඇයි ඔයා මගේ පස්සෙන් එන්නේ කියලා ඒවොත් අපි කියන්නේ කොහොමද? Why are you after me? Why are you after me? එහෙම නම් ඔයාට කියන්න පුළුවන් ඔයා මගේ ඉස්සරහින් යන හින්දා. මං ගැන මොනවද අහන්නේ? After me what does she ask? After me what does she ask? මොනවාද ඉතින් මගදුක මිසක් කොහෙද ඉන්නේ මොකද කරන්නේ කෑවද බිව්වද ඌව තමයි නිතරම අහන්නේ ඉතින්. ඒ එහෙම නම් හිතෙන්න දෙයක් ඔයා ගැන උනන්දුයි කියලා. She asks after your whereabouts. ඒ කියන්නේ ඔයාගේ මගතුක අහනවා. ඔයා කොහෙද ඉන්නේ කියලා අහනවා. මගතුක තමයි අහන්නේ. දැන් මේකටත් මාරු උනන්දුවක් තියෙන ඒ ගැන දැනගන්න. දැන් ඉතින් ඔයා මොකද කිව්වේ? ඉතින් ඔයා මොකද කිව්වේ? So what did you say? So what did you say? මම ඔයා ගැන දන්න සේරම කිව්වා. මාර ප්‍රශ්නේනේ දන්න සේරම කියලා කිව්වට පස්සේ මොනවා කිව්වද දන්නේ නැහැනේ. සමහර වෙලාවට මොනවා හරි කලින් සම්බන්ධතා තිබිලා නැති වෙච්චව ගැන ඒව ගැන කිව්වත් දන්නේත් නැහැ. සමහර යාළුවොත් ඉන්නවනේ ඒ වගේ බොරු වුණත් හදලා කියනවනේ. ඒක නිසා දැන් මෙයා කල්පනා කරනවා දැන් මෙහෙම කිව්වට පස්සේ බලමු මොකද්ද කියන්නේ කියලා. I said everything that I know about you. I said everything that I know about you. ඔයත් පිස්සු වැඩනේ කරන්නේ. ඇයි ඔයා එයාත් එක්ක ඒ වගේ බහුබූත දොඩවන්න ගියේ? ඇයි ඔයාත් එක්ක ඔය වගේ බහුබූත දොඩවන්න ගියේ? Why did you have such jabbering talks with her? Jabbering talks කියලා කියන්නේ බහුබූත කියන්නේ. Jabbering talks කියන්නේ ඒ වගේ, such කියන්නේ ඒ වගේ. දැන් මෙයාට විස්තර කියන කෙනාටත් කේන්ති යනවා. ඔබ මොකාටද වෙන්න හදන්නේ? ඔබ මොකාටද වෙන්න හදන්නේ? What are you up to? What are you up to? මං ගැන කියන්න කලින් ඔබට මට කියන්න දෙබ්බනේ. උඹත් පිස්සු වැඩනේ කරන්නේ. Before telling about me, you should have told me. ඔබ මොනවා කිව්වත් දන්නෙත් නෑ. මේ මිනිස්සයා මං ගැන මොනවා හිතුවත් දන්නේ නෑනේ. බලපං ඔබ කරපු වැඩේ. අනේ යනවා යන්න මිනිස්සු යන්න. මට පේනවා මේ ආරංචිට උඹට හීන මැවෙනවා නේද? Go to hell man කියලා කියන්නේ අර අපි තරහින් වගේ කියන්නේ. අනේ ඵලයන් මිනිස්සු යන්න. ඒ විදිහට කියලා කියන්නේ. Kindless your hopes කියලා කියන්නේ ඔයාගේ බලාපොරොත්තු දැල් වෙනවා. ඔයාගේ බලාපොරොත්තු දැල් වෙනවා. නැද්ද? ඇත්ත කියනවා. නැද්ද? ඇත්ත කියනවා. දැන් අර කිව්ව කාරණාවට ඔයාගේ බලාපොරොත්තු දැල් වෙනවා නේද? මම ඒ කිව්ව කතාවට. නැද්ද? ඇත්ත කියනවා. Is that so? Tell the truth. Is that so? Tell the truth. Is that so? ඒකත් එහෙමද? Isn't that so? ඒකත් එහෙම නැද්ද? එහෙම නැද්ද? එහෙම නැද්දා කියලා අහන්නේ අපි. Tell the truth. ඇත්ත කියන්න. Tell the truth. ඇත්ත කියන්න.
දැන් ඔයා කල්පනා කරන වෙලෙදි මේ වගේ දේවල් කියන්නේ ඇයි කියලා. ඔයා නිතරම කතා කරන දේවල්ුත් අපි ඉංග්‍රීසියෙන් කතා කරන්න දැනගෙන ඉන්න ඕනේ. අපි ඔෆිස් එකකට ගියාම මේ වගේ කතා කරන්න. ඊට වඩා ඩීසන්ට් විදිහට කතා කරන්න. ඒ වගේ දේවලුත් මම ඉස්සරහට අරගෙන එන්නම්. දැනට ඔයා මේ නිතර කතා කරන ඒවා ටික පොඩ්ඩක් ඉගෙනගෙන ඉන්නකෝ. මට ඇය ගැන පොඩි අනුකම්පාවක් දැනෙන්නේ. මට ඇය ගැන පොඩි දුකක් තියෙන්නේ. අනුකම්පාවක් හිතෙන්නේ. අපි කියන්නේ අනුකම්පාවනේ භූමිකම්පාවක් එන්නේ පස්සේ කියලා. ඉතින් කොහොම හරි ඒකත් එහෙම වෙන්න වගේ යන්නේ. I feel kind of sorry for her. I feel kind of sorry for her. දැන් අපි කියන්නේ kind of sorry for her කියලා කියන්නේ මට මචං එක්තරා විදිහක අනුකම්පාවක් වගේ තියෙන්නේ මචං. එක්තරා විදිහක kind of sorry. හරි අපි බලමු. දැන් අපි කියන්නේ අපිත් ඉතින් මේ ගමේමනේ ඉන්නේ. මේ ගම රට දාලා යන්නේ නැහනේ. අපි බලමුකෝ මොකද්ද වෙන්නේ කියලා. හරි අපි බලමු. right we shall see. අපි බලමුකෝ හැංගි වෙස් බැන්දත් නටන්න වෙන්නේ ලිපිටනේ. Even you wear costumes in secret, you will have to play out. දැන් ඇඳුම් අඳින්නේ කාමරයක දොර වහලා එහෙම වුණාට ඔයා එළියට බැහැලා යන වෙලාවට ඒ ඇඳුම් බලකින් හැමෝටම පේනවනේ ඇඳුම. තේරෙනව නේද? ඒ වගේ අදහසක් දීලා තමයි මේ කියන්නේ හැංගි වෙස් බැන්දත් නටන්න වෙන්නේ එලිපිට. කොස්ටියුම්ස් කියලා කියන්නේ ඇඳුම් පැළඳුම්. ඔයා කල්පනාද මේ ෂූට් කරන අය එහෙම නැත්නම් රූගත කිරීම කරන අය කියන කොස්ටියුම්ස් චේන්ජ් කරගන්න ඕනි කියලා. ඇඳුම් පැළඳුම් මාරු කරගන්න ඕන කොස්ටියුම්ස් ඇඳුම් පැළඳුම්. in secret කියලා කියන්නේ රහසේ. secret කියන්නේ රහස. in secret කියලා කිව්වම රහසේ. හැංගි වෙස් බැඳලා තාමත් එළියේ නටපුන් නැති මිනිස්සු කොයිතරම්නම් ඉන්නවද? ඉතින් මේ වීඩියෝ එකත් ඔය වගේම ඉවර වෙනවා. ඔයාට